හෙල්ප් වෙන සිතින් අද අපි බලන්නේ ස්ටිම් එකේ ගේම්ස් සහ ඔෆර්ස් වගේ තියෙනවා තව ෆෙස්ටිවල් එකක් ඇවිල්ලා තියෙනවා ෆෙස්ට් කියලා තමයි ෆෙස්ට් කියලා දෙනවා මේ ස්ටිම් ටවුන් ඩිෆෙන්ස් ෆෙස්ට් එක දෝටිත් එක තමයි අද කතා කරන්නේ ඉතින් එපික් එක ගැන අපි වීඩියෝ එක හෙට දාන්නම් තව එක ගල් තියෙන ඉන්න මොකද මේක අනිදුව මේක පොඩ්ඩක් ඉක්මනට කතා කරන්න ඕනේ කියලා ඉතින් ස්ටිම් එක ගැන අපි මුලින්ම කතා කරමු channel එකට අලුත් එක්ක එන්න අනිවාර්යෙන් subscribe කරලා set වෙන්න video like එකක් දාන්න comment එකක් දාන්න share කරන්න subscribe පාරක් දීලා support එකක් දෙන්න 10k ගහන්න support එකක් දෙන්න කොහොම හරි ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මෙතන discount වගේ උකුත් ඇවිල්ලා තියෙනවා මේ පාර ඉතින් steam එක ඔයගොල්ලෝ මම හැම video එකම වගේ කියනවා මේ වෙලාවේදී steam එක ඔයගොල්ලෝ download කරන්න පුළුවන් අලුතෙන් ආපු එක කියන්න ඒක net වැදගත් වෙන හින්දා normal google එකේ steam කියලා search කරලා ඒතොර පළවෙනිම වෙන link එකට මේකට ආවට පස්සේ මෙතන උඩින් තියෙනවා install steam කියලා එහෙම එතනින් click කරලා normal setup එකක් PC එකට install කරනවා විදිහට ඕගොල්ලන්ට පුළුවන් steam එක ඕගොල්ලන්ගේ steam launch එක ඔයගේ PC එකට දාගන්න. ඉතින් ආවට පස්සේ මෙන්න මෙතනත් ඕගොල්ලන්ට games කීපයක් තියෙන සමහරක් අයට. ඉතින් දැන් මට මෙතනදී පෙන්වන games ටික ඔයාලට පෙන්වන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන නම් ටික එහෙම මතක තියාගන්න. ඒතර ඕගොල්ලන්ට search කරලා මේ ටික ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ඒවා ටික පොඩ්ඩක් ඕගොල්ලෝ බලලා ඒවේ තියෙන games කැමතිව තියෙනනම් ඒව ඕගොල්ලන්ගේ library එකට add කරගන්න පුළුවන්. ඉතින් මේ fest එක ගැන අපි කතා කරමු ඊළඟට. ඉතින් මෙතනදී ස්පෙෂල් ඔෆර්ස් වගේ ගිහිල්ලා තියෙනවා මෙන්න මේ වගේ ගේම්ස් කිහිපයක ඒවත් කැමති අය ඉන්නවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙතනදෙල්ල මෙන්න මේ ස්ට්‍රේ කියන එක බූසන්ගේ ගේම් එකක් ආතල් ගේම් එකක් අපි ඒකත් ගහමු මං ගාව තියෙන ගේම් එක අපි ඒක ප්ලේ කරමු ඉස්සරහට අනිවාර්යෙන් ඉතින් මේක 140 ඔෆර් එකක් තියෙනවා ඩොලර් 8839 එකට යන්නේ ඉතින් ඒ කැමති අය ඒව අරගෙන ගන්න පුළුවන් ඉතින් අපි බලමු මේ ටවුන් tower defense කියන එකට ගිහිල්ලා මොනවද ඒක තියෙන්නේ කියලා. ඉතින් ඒකෙත් offers වගේ තියෙනවා. මෙතන ඔයගොල්ලෝ browse කරන්න පුළුවන් games free to play VR demo තියෙනවා upcoming games ওই විදිහට මේකේ තියෙනවා. ඉතින් අර නිකන් mini game types එකේ යන games තමයි තියෙන්නේ. අර mini game type එකේ ඉතින් මේවා ලංකාවේ ඇතුළේ ගොඩක් අය බලන අඩුයි. උනාට පිටරට audience එක target කරගෙන gaming channel එකක් කරන කෙනෙක්ට මේ වගේ games ගොඩක් වැදගත් වෙයි. ඉතින් කැමති කෙනෙක් ඉන්නවනම් මෙතනට ඇවිල්ලා මේ තියෙන ගේම්ස් ඕගොල්ලන්ට බයි කරගන්න පුළුවන් සෑහෙන අඩු මුදලකට මෙතන තියෙනවා මේ ගේම්ස් ෆ්‍රී ටු ප්ලේ කියලා හොත් එම ඕගොල්ලන්ට බයි කරන්න නැතුව يعني අපිට ෆ්‍රී ගන්න පුළුවන් ගේම්ස් මෙතන තියෙනවා ෂෝ මෝකල් තියෙනවා එතන ගියාට පස්සේ ඕගොල්ලන්ට මේ තියෙන ඒවා ටික ඕගොල්ලන්ට කැමති ඒවා ඕගොල්ලන්ගේ ලයිබ්‍රරි එකට ඇඩ් කරගෙන ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්න පුළුවන් ඉතින් මේව ෆ්‍රී ටු ප්ලේ ඒ කියන්නේ සල්ලි දෙන්න අවශ්‍ය නැහැ normal mini games වගේ තියෙන්නේ මේ ෆෙස්ට් එකේ මේ ෆෙස්ටිවල් එකේ මේ තියෙන ටවුන් ඩිෆෙන්ස් ටවර් ඩිෆෙන්ස් එක ෆෙස්ට් එකේ තියෙන්නේ mini games වගේ තියෙන්නේ ඉතින් මේවා හොඳයි ඔය ෂෝට් ගේමින් ෂෝට් වීඩියෝස් කරලා දාන අයට හිම මෙන්න මේ වගේ ගේම් ටික try කරා නම් views එහෙම ගන්න පුළුවන් මොකද මේ වගේ games පිටරට අය තමයි ගොඩක් අය බලන්නේ මේවා මොකද ලංකාවේ නම් බලන අඩුයි ඉතින් අර පිටරටම audience එක target කරන් gaming videos එහෙම හදන්න හිතන් ඉන්න අය එහෙම නැත්නම් හදන්න කැමති අය මුලින්ම ලොකු ලොකු games වලට යන්න ඕනේ නැහැ මෙන්න මේ වගේ පොඩි games ටික download කරගෙන මේවෙන් ඕගොල්ලන්ගේ audience එක හදාගන්න try එක දෙන්න මේ වගේ games ටික ඕගොල්ලෝ record කරලා short videos හදලා දැම්මත් ඕගොල්ලන්ට පුළුවන් සාමාන්‍ය පිටරට audience එක target කරගන්න ඉතින් මෙතන VR games තියෙන දැන් ලෞතේම VR support කරන games ටික ඔක්කොම මෙතනදී බලා ගන්න පුළුවන් demo games ආවට පස්සේ මෙතන තියෙන demo ඒවා ටික බලා ගන්න පුළුවන් demo ඒවා ඉතින් කියන්නේ පොඩ්ඩයි ඒවා තියෙන ඉතින් ඒවා එච්චර වැඩක් නැහැ ඉතින් ඊවුනට මෙතන game එක buy කරගන්න පුළුවන් ඕගලන්ට මේ අඩු ගානකට ඉතින් මෙතන තියෙන සමහරක ඩොලර් 1යි ගානක් වලට තියෙන ඒවා තියෙනවා ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ මෙතනට ඇවිල්ලා කැමති අය මේකේ තියෙන ගේම්ස් ඔයගොල්ලෝට try කරලා බලන්න පුළුවන්. මුලින්ම ඔයගොල්ලෝ මේ ගේම් buy කරන්න ඒ වගේ දේවල් වලට යන්න ඕනේ නැහැ. මේ free to play කියන එකට ඇවිල්ලා මේ free දෙන ගේම්ස් වලින් ওই තියෙන ගේම් එකක් දෙක තුනක් ඔයාගේ library එකට add කරන්න නැත්නම් මේ තියෙන ඔක්කොම ටික හරිය කමක් නැහැ. library එකට add කරගෙන එකින් එක try කරලා බලන්න ගේම්ස් record කරලා ගේම් ප්ලේ එක දාලා බලන්න ෂෝට් වීඩියෝස් අදලා දාලා බලන්න ඒතර ඔයගොල්ලෝ පිටරට ඔඩියන්ස් එක ටාගට් කරගන්න පුළුවන් මේ වගේ ගේම්ස් වලින් ඉතින් කැමති අය try කරලා බලන්න ඉතින් ස්ටිම් එකේ මේ බාර තියෙන ওই ටික විතරයි අපි එපික් එකේ වීඩියෝ එක ඊළඟට දාන්නම් ඒතර ඔයගොල්ලන්ට ඒකේ ෆ්‍රී ගේම්ස් ගැනත් දැනගන්න පුළුවන් ස්ටිම් එකේ ඔය මේ ගේම් පොඩක් try කරලා බලන්න ඔය මේ පිටරට ඔඩියන්ස් එක ටාගට් කරන අය ඒගොල්ලන්ට මේ ගේම්ස් වැදගත් වෙයි හරි එහෙනම් ඉතින් අපි ඉක්මනින්ම අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු